සුබ දවසක් වේවා සිම්පල් ඉලෙක්ට්‍රොනික් YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න මගේ යාළුවෝ හැමෝටම මං අද ඔයාලට ගෙනාව තවත් වටිනා වීඩියෝවක්. ඒ තමයි අපේ හැම නිවසකම වගේ පාවිච්චි කරනවා මෙන්න මේ පේන්න තියෙනවා වගේ රිමෝට් කන්ට්‍රෝල්. අපි සාමාන්‍යයෙන් මේ වගේ බැටරි බැහැලා ගියත් රිමෝට් කන්ට්‍රෝල් එක වැඩ කරනවද, බැටරි හොඳට තිබ්බත් රිමෝට් කන්ට්‍රෝල් එක වැඩ කරනවද කියලා බලා ගන්න විදිහක් නෑ. ඉතින් මං අද සරල වීඩියෝවක් ගෙනාවා. ඒ තමයි ඔයාලා හැමෝමම ගාව තියෙනවා අද මේ වගේ ස්මාර්ට් ජංගම දුරකථනය. මේ වගේ කැමරාව ඔන් කිරීම තුළින් අපිට පුළුවන් මේ රිමෝට් කන්ට්‍රෝල් එකක් හරියාකාරව ක්‍රියා කරනවද කියලා බලා ගන්න. කරන්න තියෙන්නේ බොහොම සුළු දෙයයි. මේ හැම රිමෝට් කන්ට්‍රෝල් එකකම තියෙනවා ඉස්සරහා චූටි බල්බ් එකක්. ඉතින් මේ බල්බ් එක ෆෝන් එකේ කැමරාව ඔන් කරලා කැමරාව පැත්තට අල්ලලා මෙන්න මේ ආකාරයෙන් මේකේ ෆන්ක්ෂන් කීස් ටික ඔබනකොට දම් පාටින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ආකාරයෙන් මේ රිමෝට් කන්ට්‍රෝල් එක වැඩ කරනවා, දිස් වෙනවා. ඉතින් එන්න ඒ ආකාරයෙන් පුළුවන් අපිට මේ රිමෝට් කන්ට්‍රෝල් එක වැඩ කරනවද නැද්ද කියලා බලා ගන්න. ඉතින් මං හිතනවා මේක ඉතා සරල වීඩියෝවක් වුණත් ගොඩාක් දන්නේ නැති අයට මේ වගේ දෙයක් දැනගන්නට හැකියාව ලැබුණා කියලා. ඉතින් ඔයාලත් මේ මගේ අද වීඩියෝවෙන් හොඳයි කියලා හිතෙනවා නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ස්තුතියි මගේ යාළුවෝ හැමෝටම.